සක්වල ජොලි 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 සක්වල සක්වල අනේ සක්වල ජොලි ජොලි සක්වල ජොලි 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 ජොලි. ඔන්න තාත්තේ බඩේ ගෙනාවා. වඩි දෙකයි නේ තියෙන්නේ. නෑ තාත්තේ, මේ මෙතන තුනක් තියෙනවා. පිස්සුද බං? මෙතන මේ හොඳටම පේනවා දෙකයි තියෙන්නේ බං. දෙකයි. නෑ තාත්තේ, මෙතන වඩේ තුනක් තියෙනවා. මේ වඩේ මම උඹට වඩේ තුනක් දෙන්න තමයි රැඩි දුන්නේ. මෙතන තියෙන වඩේ දෙකයි නේ බං. නෑ තාත්තේ, මෙතන වඩේ තුනක් තියෙනවා. Oh my God. අයියෝ, මූ ගංජා ගහලාද කොහෙද? මෙතන දෙකයි නේ තියෙන්නේ බං. නෑ තාත්තේ, මෙතන වඩේ තුනක් තියෙනවා මේ. අනේ අම්මා බං ඌ කිය. මේ අහපන්. මම උඹට වඩේ කීයක් දෙන්න සල්ලි දුන්නාද? තුනයි. උඹ ගිහින් මුදලාලිගෙන් වඩේ කීයක් ඉල්ලුවද? තුනයි. මුදලාලි දුන්නාද? ඔව්, තුනම දුන්නා. යකෝ තුනම දුන්නා නම් මෙතන තියෙන්නේ දෙකයි. කෝ අනික? මේ තුනම තියෙන්නේ මෙතන. අයියෝ මට නම් බෑ, පිස්සු වැදෙනවා මේක එක්ක. හමිනේ හමිනේ. අනේ මුන් කියන මෙලොව මග බවක් මට තේරෙන්නේ නෑ හමිනේ. හමිනේ. කොහේ හමිනේ හමිනේ? මොකද මිනිස්සු බෙරිහන් අනේ හමිනේ මට නම් තේරෙන්නේ නෑ මේක කියන මෙලොව මග බවක්. මේ වඩේ දෙකයි ගෙනල්ලා තියෙන්නේ මූ. ඒ මදිවට මූ කියනවා මේ වඩේ තුනක් තියෙනවලු මෙතන. ඉතින් බලන්න. ඉන්නකෝ මම අහගන්නම්කෝ පුතාගෙන්. කෑ ගහන්න එපානේ. තාම මේ පොඩි එකානේ. හොඳ පොඩි එකා. නිකන් එන්නේ කේන්තියක්. මගේ හොඳ කුකු පැටියා වගේ කියන්නකෝ පුතා. මෙතන වඩේ දෙකයිනේ තියෙන්නේ. මෙතන වඩේ තුනක් තියෙනවා අම්මේ. කොහෙද ගම් කබරේ මෙතන තුනක් තියෙන්නේ? ඔප්පු කරලා පෙන්නපන් මට. අනේ අම්මා බං මේ අම්මා කිව්වා වගේ පුළුවන් නම් ඔප්පු කරලා පෙන්නන්න, ඔප්පු කරලා පෙන්නන්න මෙතන තුනක් තියෙනවා කියලා. ඔන්න අම්මේ තාත්තේ බලා ගන්න. ඔන්න 1 2 1 2 3යි නේ ඉතින්. හැබැයිම ඈ මගේ පුතා හරියටම ගණන් කිව්වා. මගේ පුතා හරි දක්ෂයන් නේ නේද හාමිනේ? එහෙනම් ඉතින් අපි තුන්දෙනාම වඩේ කාලා කහට බොමුකෝ. හාමිනේ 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 එක වඩියක් ගන්නකෝ. ඔන්න මමත් වඩියක් ගත්තා එහෙනම්. ඈ ඉතුරු ටික උඹ කහන්කෝ. Oh my God.